ආයුබෝවන් ඔයාලා හැමෝටම වෙනද වගේම Cakenshapes YouTube channel එකට ගොඩාක් ආදරෙන් ඔයාලව එකතු කරගන්නවා. ඉතින් අද මේ වීඩියෝ එකෙන් මම ඔයාලට කියලා දෙන්න හදන්නේ මේ කේක් එක මම කොහොමද ඩෙකොරේට් කරගත්තේ කියලා. ඉතින් චූටි දුවල පුතාලා එයාලගේ උපන්දින වලට එයාලා ආසම කාටුන් එකේ විදියට එහෙම නැත්නම් එයාලා ආසම ගේම් එකේ විදියට තමයි කේක් එක හදාගන්න කැමති. ඉතින් ඒ වගේම Minecraft කියන ගේම් එකට ආස චූටි පුතෙක්ට එයාගේ 5 වෙනි උපන්දිනේට තමයි මම මේ විදියට කේක් එක ඩෙකොරේට් කරලා දුන්නේ. ඉතින් මේ කේක් එක මම කිලෝ 1කින් තමයි හදාගෙන තියෙන්නේ. ඒ වගේම බටර් අයිසිං වලින් තමයි කේක් එක මම ඩෙකොරේට් කරලා තියෙන්නේ. ඉතින් කේක් එකේ ඉන්න කැරක්ටර්ස් ටිකක් මේ විදියට එකතු කරගෙන තමයි මම කේක් එක ඩෙකොරේට් කරගත්තේ. එහෙනම් ඉතින් අපි වීඩියෝ එකට ගිහලා බලමු කොහොමද මේ කේක් එක මම ඩෙකොරේට් කරගත්තේ කියලා. ඉතින් මුලින්ම ග්‍රෑම් 500 කේක් දෙකක් මම බේක් කරගත්තා අඟල් 6 රවුන්ඩ් තැටි දෙකක් භාවිතා කරලා. ඉතින් ඊට පස්සේ කේක් එක ක්‍රම් කෝට් කරගෙන මම ශීතකරණයේ යට කොටසේ පැයක් විතර තියලා එළියට අරගත්තා. ඉතින් ඊට පස්සේ මම දැන් බටර් අයිසිං එකෙන් තමයි මේ කේක් එක ඩෙකොරේට් කරන්න ලෑස්ති වෙන්නේ. ඉතින් ඒ සඳහා මම මීඩියම් සයිස් එකේ ස්ටාර් නොසල් එකකට දුඹුරු පාට බටර් අයිසිං එක මේ විදියට ලෑස්ති කරගෙන තියෙනවා. දැන් ස්ටාර් නොසල් එක භාවිතා කරලා මම මේ කේක් එකේ හරියටම භාගයක් වෙනකන් මේ විදියට ස්ටාර් නොසල් එකෙන් පයිප් කරගෙන යනවා. ඉතින් කේක් එක උස අඟල් 4ක් විතර වගේ තමයි තියෙන්නේ. ඒක නිසා මම අඟල් 2ක් විතර උසට දුඹුරු පාට අයිසිං එකෙන් මේ විදියට කේක් එක කවර් කරගෙන යනවා. ඉතින් අඟල් 2ක් විතර උසට මම කේක් එකේ යට කොටස සම්පූර්ණයෙන් දුඹුරු පාටෙන් කවර් කරගත්තා. ඊට පස්සේ මම ඒ මීඩියම් ස්ටාර් නොසල් එකම භාවිතා කරලා විල්ටන් ලීෆ් ග්‍රීන් එකෙන් මේ විදියට ඉතුරු අඟල් 2 සම්පූර්ණයෙන්ම කවර් කරගන්නවා. ඉතින් යාළුවනේ කේක් ඩෙකොරේට් කරනකොට ගොඩාක් අය අයිසිං වලින් ඩෙකොරේට් කරන කේක් වලට කැමති නැහැ. ඒ මොකද ටික වෙලාවක් යනකොට අයිසිං එක දිය වෙන ස්වභාවයක් වෙනවා. ඉතින් ඒක නිසා අපි හරියට දැනගන්න ඕනේ කොහොමද නිවැරදිව බටර් අයිසිං එක හදාගන්නේ කියලා. ඉතින් මම බටර් අයිසිං එක හදාගන්නේ කොහොමද කියන ලින්ක් එක පහත ඩිස්ක්‍රිප්ෂන් බොක්ස් එකේ දාන්නම් ඔයාලට බලාගන්න. ඉතින් අපි කොහොමත් බටර් අයිසිං එක හැදුවාම රස්නේ රටක ඉන්න නිසා ලංකාව වගේ ඉතින් ටිකක් වෙලා යනකොට අනිවාර්යයෙන්ම බටර් අයිසිං එක දිය වෙන ස්වභාවයක් එනවා. ඉතින් ඒක නම් වළක්වා ගන්න අපිට කොහොමත්ම බැරි වෙනවා උෂ්ණය අධික කාලවලට. ඉතින් ඒත් අපි නිවැරදිව බටර් අයිසිං එක හරි පදමට හදාගත්තොත් ඒ ගැටලුව අපිට ටිකක් निराකරණය කරගන්න හැකියාව ලැබෙනවා. ඊට පස්සේ කේක් එකේ උඩ කොටසත් සම්පූර්ණයෙන්ම මම කොළ පාටින් ඩෙකොරේට් කරගන්නවා. ඉතින් ඒත් එක්කම ඔයාලට පේනවා ඇති කේක් බෝඩ් එකේ මම කවර් කරලා තියෙන තද කළු පාට ෆොන්ඩන්ට් එක. ඉතින් තද කළු පාට ෆොන්ඩන්ට් එක මම ගෙදරින්දීම තමයි හදාගත්තේ. ගොඩක් අයට ගැටලුවක් තියෙනවා මේ විදිහට තද කළු පාටට ෆොන්ඩන්ට් එක හදාගන්නේ කොහොමද කියලා. ඉතින් ඊටමත් ලේසියෙන් ඔයාලට තද කළු පාට ෆොන්ඩන්ට් එක හදාගන්න පුළුවන්. මම හදාගන්නේ කොහොමද කියලා මම වීඩියෝ එකක් කරලා තියෙනවා. මම ලින්ක් එක දාන්නම් ඩිස්ක්‍රිප්ෂන් බොක්ස් එකේ. මේ තියෙන්නේ normal print out එකක්. ඉතින් මම normal color print out එකක් අරගෙන transparent sticker එකක් print out එකේ දෙපැත්තෙන්ම අලවලා ඊට පස්සේ පිටිපස්සට මේ වගේ කළු පාට fontan කෑල්ලක් අලව ගත්තා. ඉතින් ඔයාලා දන්නවා මම කොහොමද මේ sticker එක අලවගන්නේ paper එකට කියලා ඔයාලා මගේ කලින් videos බලලා තිබ්බනම්. ඊට පස්සේ මම fontan එක පිටිපස්සට වතුර ටිකක් ගාලා තියෙන්නේ. දැන් කේක් එකේ මට අවශ්‍ය තැනින් මේ විදියට නම්බර් 5 අලව ගන්නවා. ඒ වගේම මේ තියෙන්නේ මට අවශ්‍ය අනිත් කැරක්ටර්ස් ටික. ඉතින් කලින් කිව්ව විදිහටම කලර් print outs අරගෙන transparent sticker එක මම පින්තූරේ දෙපැත්තෙම අලවලා tooth pick එකක් මැදින් ගහලා තියෙන්නේ. ඉතින් මේ transparent sticker එක ඔයගොල්ලන්ට ඕනම book shop එකකින් ගන්න පුළුවන් පොත්වලට පිටකවර දාන transparent sticker එක කිව්වාම යාලා දන්නවා. ඉතින් ඒක ඔයාලට මේ විදියට අලව ගන්න පුළුවන්. ඉතින් මට edible පින්තූර ගන්න හැකියාවක් නැති නිසා තමයි මම මේ විදියට normal print out එක අරගන්නේ. ඉතින් ඔයාලා මේක කස්ටමර්ට දැනුම් දෙන්න ඕනේ. ඔයා දාන්නේ normal print outs ද එහෙම නැත්නම් edible print outs ද කියලා. ඉතින් දැන් මම මේ පින්තූර ටික කේක් එකට සම්බන්ධ කරගන්නයි හදන්නේ.
දැන් මම මේ විදියට පින්තූර ටික කේක් එකට සම්බන්ධ කරගන්නවා. ඉතින් ඔයාලට ඕන නම් මම නම්බර 5ට ඇලෙවුවා වගේ මේ පින්තූර වලටත් පිටිපස්සෙන් ෆොන්ඩන්ට් කෑල්ලක් අලවන්න පුළුවන්. ඉතින් එහෙම ඇලෙවුවයි කියලා ලොකු වෙනසක් නැහැ. ඒක නිසා මම මේ විදියටම කේක් එකට පින්තූර ටික එකතු කරගන්නවා. ඉතින් ඊට පස්සේ මේ තියෙන්නේ නම. ඉතින් ඒක නිසා මම කලින් විදියටම normal print out එකක් අරගෙන transparent stick එක අලවලා barbecue stick දෙකක් ආධාරයෙන් මේ විදියට කේක් එකට සම්බන්ධ කරගන්නවා. ඊට පස්සේ happy birthday letters ටික කපලා බෝඩ් එක උඩින් මේ විදියට මම අලව ගත්තා. ඉතින් මේ විදියට කොහොමද fondant වලින් letters කපා ගන්න කියලා මීට කලින් මම වීඩියෝ එකක් කළා. ඒ වීඩියෝ එකේ link එකත් මම පහත description box එකෙන් දාන්නම්. ඉතින් යාළුවනේ මේ විදියට ලස්සනට කේක් ඩෙකොරේට් කරන්නේ කොහොමද කියලා ඔයාලට දිගටම මාත් එක්ක හිටියොත් ඉගෙන ගන්න පුළුවන් වෙයි. ඉතින් ඒක නිසා Cakenshapes YouTube channel එක තාමත් subscribe කරලා නැත්නම් ඉක්මනටම subscribe කරන්න. එහෙනම් ඉතින් නැවතත් මේ වගේම ඔයාලට ප්‍රයෝජනවත් වෙයි කියලා හිතන වීඩියෝ එකක් අරගෙන එනකන් ඔයාලට සුබ දවසක්.